मेरा अनुशासनाव कुशेन श्री शुद्धाराधिपति विश्रामदुहपति श्रीलंकाराण्य महानिकाये मिलवुर प्रादेशिक संत सभा दिशापाल गुरुंदर शास्त्रपति सनवर्ती स्वतन युति स्वामी भाषे सांकत सांकतलक्षणा उत्पादो पन्यायति वयोपन्यायति अन्यतत्त्वं पन्याय मूलाचनारोडे अति गौरवनीय नम्बडे प्रादेशीय संघ सभा सभापति तूनागह गलवुडे सुपारामाधिपति अति गौरवनीय नायक मानिपाणन वांचे प्रमुख वडमावडाल पूजनीय महासंघ्या वांच संवेग प्राप्त पिन्नतुनी पिन्नतेनी दीर्घ वर्षेन जयशेखर महात्मा अभावे तुरिंग तमंगे हदवत्तुल शोकेय खनगाटुव वेलपी मैति करगन तिबेन मे पिन्नतुंट धर्म अववाद अनुशासनावलट मुकन देन्नट अवस्थाव सलसना मरणानुस्मृति भावनाव सिद्ध करमिन ඒ භාවනාවේ පින්කම හොඳින් සිද්ධ කර ගැනීමේ අවස්ථාව උදා වෙලා තියෙනවා. දීර්ඝ වශයෙන් අනුශාසනාවක් කරන්නට මම සූදානම් වන්නේ. ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මිනුවම්බඩ ප්‍රාදේශීය සංඝ සභාවේ බලව සම්බේගයේ මේ අවස්ථාවේදී පළ කරන්නට මේ අනුශාසනාව මම උපයෝගී කරගන්නවා. ඒකට හේතුව මේකයි. බෝධිඅංගනාරාම පුරාණ විහාරස්ථානයේ කියන්නේ අපේ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මිනුවම්බර ප්‍රාදේශීය සංඝ සභාවට අයත් තාමත්ම ශක්තිමත් විහාරස්ථානයක්. ඒ විහාරස්ථානයේ ප්‍රගතිය උන්නතිය පිණිස විශේෂයෙන් මහා සංඝරත්නය ආරක්ෂා කර ගැනීම සඳහා තමන්ගේ ජීවිතය කැපකළ जयशेखर महात्मा विनुविंग इवनी संवेगयक फलकिल्लिम अपे युतुकम तुमा जीवत्तेला इन काल परिच्छेदे तुल गतकल जीविते पिलिबंदव एत्त एति सटियें मे हेमवोम मे अवस्थावेदी दनगत्ता एत्तेम एतुमा दीर्घ कालयक उतामत्म लमिन अतिर किरीमे अवस्थाव नलबुना अपटत् एतुमागे जीविते पिलिबंदव අර්ධකාරී තත්ත්වයන් සමනය කර ගැනීම සඳහා ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මිනුවම්බඩ ප්‍රාදේශීය සංඝ සභාවේ නිලධාරීන් වශයෙන් අපට එතුමාත් සමග බොහොම ලිංගගත සම්බන්ධතාවයකින් ඒ කටයුතු සිදු කර ගැනීමේ අවස්ථාව උදා වුණා. බොහොම උපේක්ෂා සාගත සිතුවිලි ඇතුව මහා සංඝ රත්නය පිළිබඳව ඉතාමත්ම ගෞරවයෙන් භක්තියෙන් යුක්තව ඒ කටයුතු සිද්ධ කරන මොහොතේදී එතුමාගේ ඒ කැපවීම සිද්ධ වෙච්ච බවත් අපට මතක් වෙනවා. මේ විදිහේ බෝධිසත්ත්ව ජීවිතයක් එතුමා ගත කළයි කියන කාරණය අපට සතහන් කරන්නට පුළුවන්කම තිබෙනවා. ඊමානි වික්කවේ සංකතස්ස සංකත ලක්ෂණානි උත්පාදෝ පඤ්ඤායති වයෝ පඤ්ඤායති ිතස්ස අඤ්ඤතත්තම් පඤ්ඤායති කියලා ලෞතරා බුදු පියාණන් මහන්සිය දේශනා කරන පින්නත් මේ වගේ අවස්ථාවක මෙනෙහි කරන්න පුළුවන් ධර්ම අවවාදයක්. මේ ලෝකේ පවතිනා වූ සවිඥාන කවිඥානක ගෞරව වස්තුවල එහෙම නැත්නම් සත්‍යයන්ගේ ස්වභාවයේ උත්පත්තිය ලැබනවා පවතිනවා විනාශ වෙනවා එහෙම නැත්නම් හට ගන්නවා පවතිනවා විනාශ වෙනවා කියන මේ தත්ත්වය. තවත් විදිහකින් කියනවා නම් උත්පාද චුති භංග කියන අවස්ථා තුනක් පිළිබඳව බුදු පියාණන් වහන්සේ දේශනා කළා. හට ගන්නවා පවතිනවා විනාශ වෙනවා කියන මේ தත්ත්වය අවුරුදු 90ක් වෙනින් දීර්ඝ කාලයක් තුළ මේ ජන සමාජය තුළ ජීවත් වෙන වකවානුව තුළ ජයසේකර මහත්මාගෙන් සිදු විච්ච සමාජ මෙහෙවර පිළිබඳව කල්පනා කරනකොට ඒ
පැවතිච්ච කාල සීමාව තුළ ජීවිතයේ පැවැත්ම ඇතිවෙච්ච කාල සීමාව තුළ අර්ථවත් ජීවිතයක් එතුමා ගත කරලා තිබෙනවා කියන එක අපිට කතා කරන්න පුළුවන්කම තිබෙනවා. මනුෂ්‍ය ලෝකේ උපන්නා වූ සියලුම මිනිස්යන් විසින් ඒ පැත්තෙන් තමන්ගේ ජීවිතය ගත කරන්නට පුළුවන් නම් ඒක වටිනා මනුෂ්‍ය ජීවිතයක් බවට පරිවර්තනය වෙනවා. මේ විදිහට සමාජයේ වෙනුවෙන් තමන්ගේ දරුවන් වෙනුවෙන් ආගම ධර්මයේ වෙනුවෙන් තමන්ගේ ජීවිතය කැප කරලා අවසන් හුස්ම ගෙවන්නට මේ මිනිසාට අවස්ථාව තිබෙනවා නම් මම හිතන විදිහට ඒ මිනිස් ජීවිතේ තාමත්ම අර්ථවත් ජීවිතයක් බවට පත් වෙනවා. ඒ නිසා මේ දරුවන් සියලුම දෙනාට උච්චර බණ කිව්වත් මේ අවස්ථාව වන විට මම හිතන විදිහට තමන්ගේ සංවේගය ශෝකය යටපත් කරගන්නට බැහැ. ආදරණීය පියාණන් වහන්සේගේ අවසන් මෝහමේ උදා වේලා තිබෙන්නේ එතුමා නැවත මෙහි තලයේ මතදී අපට දැක ගන්න අවස්ථාවක් උදා වන්නේ නැහැ. සදාතම අපෙන් වෙන් වෙනවා. ආදරණීය පියගෙනුගේ වටිනාකම තේරුම් ගන්න අවස්ථාවකට මේ දරුවන් සියලුම දෙනා පත් වෙලා තිබෙනවා. පියෝ උත්තරෝග දුක්ඛෝ කියන බුදුරජාණන් ශ්‍රීපත් කරමින් ඒ බුදුරජාණන් මුදැහැටි අවබෝධ කරගෙන ඒ තමන්ගේ හදවතේ ඇතිවෙන ශෝකයේ කනගාටුව ගලපීම යටපත් කරගන්නා ලෙස මේ අවස්ථාවේදී සිහිපත් කරමින් මූලික වශයෙන් පංචශීලාදී ගුණධර්මයන් ආරක්ෂා කරගනිමින් මතකවත්ව දැහැතිනම් ප්‍රසාදිය ආර්ය මහා සංඝරත්නය උදෙසා සාංගික වශයෙන් පූජා කරලා අනිත්‍ය ප්‍රතිසංයුක්ත ගාථාවන් ශ්‍රවණය කරලා ධර්ම ශ්‍රවණය කරලා දාන සීල භාවනාදී වශයෙන් සිද්ධ කරගත්ත මේ සකල විද පුණ්‍ය ශක්තියෙන් ආදරණීය පියාණන් වහන්සේ වෙනුවෙන් අනුමෝදන් කරනවා. ආදරණීය ඥාතිවරයා වෙනුවෙන් හිතවතා වෙනුවෙන් අපි අනුමෝදන් කරනවා. ඉබ්බත් අනුමෝදන් වීම තුළ එතුමාගේ භවදාමී ජීවිතයේ සර්වප්‍රකාරයෙන් සාර්ථක කරගනිත්වා. අවසානයේදී බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා වැඩ නිවේසන සී පැමිණවදාලා අති උතුම් අමා මහ නිවන් සම්පත්තියම සාර්ථක කරගනිත්වා. සාදු කියලා පින්නම්.